හැලෝ ළමයි, එන්නකෝ අපි චොකලට් පැකේජින් එකක් බලන්න. අපේ කඩේ තමයි ඉතාලි කඩේ බලපිටිය. මේ පැකේජින් එක යවන්නේ ඊශ්‍රායලේ ඉන්න පුතා එයාගේ අම්මට. එයා කොස්ගොඩ ඉන්නේ. මේ ඒ පුතා අපිට මැසේජ් එකක් දාලා කිව්වා 70,000ක් වටින චොකලටුයි එයාලා අම්මට ආස කරන බෑග් එකකුයි යවන්න කියලා. අපි මේ චොකලට් ඉම්පෝට් කරන්නේ ඉටලි වලින්. ඔයාලට කැමති විදියට අපෙන් චොකලට් ගන්න පුළුවන්. චොකලට්, ඇඳුම්, බෑග්, සෙරෙප්පු ඔයාලා කැමති ආකාරයට ගන්න පුළුවන්. අපි මේ ඔක්කොම ඉම්පෝට් කරන්නේ ඉටලි වලින්. ඔයාලට අපි මේ ෂොප් එකට ඇවිල්ලා මේ බලලා ගන්න පුළුවන්. මේ ඔයාලා ආස කරන දේවල් අපේ අඩු මිලට තමයි තියෙන්නේ. ඉම්පෝට් කරනවයි කියලා ගාන වැඩියෙන් දාන්නේ නෑ. අඩුවට ඔයාලට කැමති විදියට තමයි මේ චොකලට්, ඇඳුම් ඕන දෙයක් අපිට කියලා ගන්න පුළුවන්. ඔයාලට කැමති නම් අපි ඩෙලිවරිත් කරනවා. ඔයාලා ආස කරන දේවල් තියෙනවා නම් ඇවිල්ලා බලන්න. මේ ආදරණීය පුතා එයාගේ අම්මට හරි ආදරෙන් මේ වගේ ඔයාලා චොකලට් ගොඩාක් යවනවා එයාලා පවුලට. අපේ ෂොප් එක තියෙන්නේ බලපිටි ස්ටෑන්ඩ් එක උඩ. ඔයාලා ආස කරන විදිය චොකලට් අපිට ගෙන්නලා දෙන්න පුළුවන්. හෝල්සේල් ගන්නත් පුළුවන්. ඔයාලට පුළුවන් මේ ගැන වැඩි විස්තර දැනගන්න ඉන්ස්ටග්‍රෑම් එකට හරි FB එකට හරි නැත්නම් WhatsApp එකට හරි මේ මැසේජ් එකක් දාලා අපෙන් වැඩි විස්තර අහගන්න. ඔයාලට කතා කරන්න ඕන නම් අපි නම්බර් එකක් දාන්නම්. මේ ඒකට කතා කරලා ඔයාලට අවශ්‍ය දේවල් ගන්න පුළුවන්. ඔයාලට බෑග් ගත්තොත් බෑග් 4000ට අඩුයි ඔක්කොම. ඔයාලට ඇවිල්ලා මේ ඊටත් අඩු ගානකට අපෙන් බෑග් ගන්න පුළුවන්. සෙරෙප්පුත් එහෙමයි, ඇඳුමුත් ඇඳුම් බොයිස්ලා ගර්ල්ස්ලා දෙගොල්ලොටම තියෙනවා. ඇවිල්ලා මේ වගේ චොකලට් ඒවා ඕන දෙයක් ඔයාලට අපෙන් ගන්න පුළුවන්. බ්‍රෑන්ඩඩ් කැප් හිටන් අපේ ෂොප් එකේ තියෙනවා. ඔයාලට ආස කරන විදියට ගන්න පුළුවන්. මේ බෑග් එක පේනවනේ. බෑග් එක වුණත් 4000ට අඩුයි. ඔයාලට මේ කැමති විදියට ගන්න පුළුවන්. ජීවිතේ.